දන්නවද හැකර්ස්ලා පාවිච්චි කරන ඔපරේටින් සිස්ටම් එක මොකක්ද කියලා? හැකර්ස්ලා හුඟ දෙනෙක් පාවිච්චි කරන්නේ Linux පාදක කරගත්ත ඔපරේටින් සිස්ටම්. මේවට උදාහරණ ලෙස Kali Linux, Parrot වගේ ඒවා හඳුන්වන්න පුළුවන්. මේ අතරිනුත් වඩාත්ම ජනප්‍රිය එක Kali Linux. ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් www.kali.org කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ Kali Linux කියන ඔපරේටින් සිස්ටම් එකත් එක්ක අපිට හැකින් සඳහා පාවිච්චි කරන tool 600කට අධික ප්‍රමාණයක් ඩිෆෝල්ට් එනවා බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම ඔපරේටින් සිස්ටම් එකක් කියලා කිව්වට මේක ඇත්තටම කර්නල් එක. මේක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගත්ත කියලා ඔයාලට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ.